අතර මේ අපි මේ ලූකස් ප්‍රතික්‍රියාවේ සිංක් ක්ලෝරයිඩ් යොදාගන්නේ උත්ප්‍රේරකයක් නිසා හරිනේ. මම පොඩ්ඩක් කියන්න ඕන. සිංක් ක්ලෝරයිඩ් උදා උත්ප්‍රේරකයක් විදිහට ප්‍රතික්‍රියා කරන්නේ. සිංක් ක්ලෝරයිඩ් උත්ප්‍රේරකයක් ලෙස තමයි කලින් ප්‍රතික්‍රියාව ලූකස් පරීක්ෂාවේදී ප්‍රතික්‍රියා කරන්නේ. දැන් ඊළඟට අපිට ගන්න යන්නේ ඇල්කොහොල් වල ඉවත් වීමේ ප්‍රතික්‍රියාව වෙනවා. හරි. ඉවත් වීම කියන්නේ ඇල්කොහොල් විචලනයක්. හරි. ඇල්කොහොල් විචලනය. හරි නේද? ඉවත් වීම නැත්නම් විචලනය. හරි. इधर अल्कोहल इवत्ती में प्रतिक्रिया නැත්නම් अल्कोहल විචලනය. විචලනය කියන්නේ හරිය ලේසි. මොකද මේක මේ प्रतिक्रिया හරිය ලේසි ප්‍රතික්‍රියාවක් තියෙන්නේ. හිතමු CH3 CH2OH මේක දෙවිදිහකට කරන්න පුළුවන්. හරි? එකක් තමයි සාන්ද්‍ර H2SO4 දාලා 170 රත් කරනවා. නැත්නම් निर्जल Al2O3 දාලා රත් කරා. මේ රුෂ්ණතර රත් කරා. හරි. ඔය ආකාර දෙකකට සිදු කරන්න පුළුවන්. Al2O3 දාලා රත් කරා. හරි. ප්‍රසාර H2SO4 දාලා රත් කරනවා 170ට. නැත්තම් निर्जल Al2O3 දාලා රත් කරා. එතකොට මේකද වෙන්නේ OH का මෙතනින් OH එකකුයි මෙතන OH එකකුයි මෙතන H එකකුයි මෙතන OH එක මෙතන H එක අයින් කරලා යනවා අයින් කරලා ගිහිල්ලා ඒක අනුවක් අයින් වෙනවා හරි ඒතර හැදෙන්නේ මොකද්ද CH2 ඩබල් බොන්ඩ් එකේ හැදෙන්නේ කීනයක් හැද මේ කියලා එතීන් හැදෙනවා හරි එතීන් හරි මේකත් එහෙම ගන්න ඔය තමයි ඇල්කොහොල් ඉවත් වෙන ප්‍රතික්‍රියාව හරි දැන් ලේසි මේ පැත්තේ OH එකයි මේ පැත්තේ H එකයි අයින් කරා දෙපැත්තෙන් යන්නේ එකම කාබන්ගෙන් H එකයි OH එකයි යන්නේ ඊට ආවද කාබන්ගේ H එකයි OH එක තමයි හරි එතකොට සාමාන්‍යයෙන් යන්නේ H අඩු පැත්තෙන් තමයි H අයින් වෙන්නේ. හරි? ඒ කියන්නේ මෙන්න මේ වගේ එකක් ගත්තොත් අර නම් මෙහෙම එකක් තියෙනවා. मेरे का बहुत यहाँ कोल्ड देंगे अभी मैं अल्कोहल लेट अभी सामने जैसे वो समग्रात करो तो बोलेंगे मैं दौड़ देंगे ओ मैं OH එක යොදලා ගත්තා. OH එක මෙතන H එකෙන් අයින් වෙන්න පුළුවන්. මෙතන H එකකුත් තියෙනවා. මෙතන H අයින් වෙන්න පුළුවන් නේ. හරි. මම කියන්නේ මොකද? දැන් මේකේ මේ OH එකට මෙතන H එක අයින් කරන්න පුළුවන්. මෙතන H එක අයින් වෙන්න පුළුවන් නේ. එනකොට මෙතන අයින් වෙන්නේ H අඩුවෙන් තියෙන පැත්තෙන් තමයි අයින් වෙන්නේ. ඒ කියන්නේ මේක තමයි අයින් වෙන්නේ. මොකද මේ කාබන්ට තියෙන H2යි මේ කාබන්ට H3ක් තියෙනවා. H අඩු පැත්තෙන් තමයි H අඩු වෙන්නේ. හැමදෙස්සෙම ඒ කියන්නේ අර සල්ලි අඩු එකාගෙන්ම තමයි සල්ලි අඩු වෙන්නේ නේ. දැන් පෝසතාට සල්ලි එකතු වෙන එකට වෙන්නේ නැහැ. දුප්පතාට වෙන්නේ තියෙන එකක් නැති වෙන්නේ. හරි? මොකද දෙයක් ලේසියි. කියන්නේ හිගන්නගේ පාත්‍රයෙන් හෙළුරාවක් වෙන්නේ. ඒ වගේ තමයි. කියන්නේ දැන් හිගන්නගෙන් තමයි ගන්න. කියන්නේ H අඩු එකාගෙන් තමයි H අඩු. ඔය හැදෙන්නේ
උඩ හැදෙන්නේ CH3 CH double bond CH කියන්නේ ඕක තමයි හැදෙන ප්‍රධාන බලය වශයෙන්. ඒත් මෙතනින් තමයි H එක අයින් වෙන්නේ මෙතනින් නෙමෙයි. අමුතම ධ්‍යාන H අඩු පැත්තෙන් තමයි H අයින් වෙන්නේ. හරි. ඒ කාබන් වල H අඩු පැත්තෙන් තමයි H අයින්. හරි. ඒක තියාගන්න H අඩු පැත්තෙන් H. හරි. ඊට පස්සේ කතා කරලා තියෙන්නේ ඇල්කොහොල් වල ඔක්සිකරණය. ඔක්සිකරණය කියන්නේ මොකද්ද? ඔක්සිකරණය කියන්නේ ඔක්සිකරණ අංකය වැඩි වීම. හරි ලේසි. හරිම ලේසි. හරි. ඒකව අපි කතා කරන්නේ මෙතන මේ ඔක්සිකරණය. කියන්නේ ඔක්සිකාරක ඔක්සිකරණය. හරි. ඔක්සිකරණ අංකය වැඩි වීම. හරි. ඒතර මේ ඔක්සිකරණය සඳහා අපි යොදාගන්නේ ප්‍රබල ඔක්සිකාරය. මොනවද? වෙන සදා අපි උදාහරණ ඔක්සිකාරක තමයි ප්ලස් KMnO සාමාන්‍යයෙන් ඔය තියෙන්නේ මේවයි ඉනෝගනික් වල තියෙන්නේ ඒ වගේ තමයි ප්ලස් KMnO H plus K2Cr2O7 plus CrO3 CR2O3 ඔක්සිකාරක ලෙස භාවිත කරන්න පුළුවන්. හරි. ඒක සාමාන්‍ය අපි දාගන්නේ මේක. මේක තමයි සාමාන්‍ය ගොඩක්ම දාගන්නේ ප්ලස් KMnO පුදුන ඔක්සිකාරකය. ඔක්සිකරණයට අපි මේ වගේ ඔක්සිකාරක තමයි දාන්නේ ඔක්සිකාරක. එතකොට ROH කියන එක ඇල්කොහොල් ඔක්සිකරණය වෙනවා. මේගොල්ලෝ මොකද වෙන්නේ? මේගොල්ලෝ ඔක්සිකරණය වෙනවා. හරි. MnO4 Mn2 plus වෙනවා. Cr2O7 2 minus CR3 plus වෙනවා. CrO3 not CR3 plus වෙනවා. හරි. එතකොට මේ වගේ ඔක්සිකාරක තමයි දාගන්නේ. හරි. අපි බලමු. එතකොට මුලින්ම ප්‍රාථමික ඇල්කොහොල් වල ඔක්සිකරණය සලකා බලමු. හරි. මුලින්ම අපි ගමු ප්‍රාථමික ඇල්කොහොල්. primary alcohol. प्राथमिक अल्कोहल है और ऑक्सीकरण गත්තොත් ඒක प्राथमिक अल्कोहल එක කියන එක දැන් CH3 CH2OH මේකට දානවා ස්පස් KMnO4 දාන්න කියලා දානවා ස්පස් KMnO4 දාන්න හරි දැන් මේ අපි කල්පනා බලන්නේ මේ ඕවට බැඳිච්ච කාබන් එක හරි ඕවට බැඳිච්ච කාබන් එතකොට මේ මෙයාගේ ඔක්සිජන් අංකය බලුවොත් කීයද මෙතනින් බිඳුවයි ඒ කියන්නේ කොහේද යන්නේ මෙතන විදුලි විතර වෙනසක් නැහැ මේ දෙක අතර එහෙනම් මෙතන බිඳුව. දැන් මෙතනින් එනවා ඍණ 1යි. මෙතනින් එනවා ඍණ 1යි. මෙතනින් එනවා ධන 1යි නේ. ඍණ ධන 1යි. එතකොට මේකේ සම්ප්‍රයුක්තය කියලා මෙතනින් ඍණ 1ක් වෙනවා. මෙතනින් එනවා ධන 1ක්. මොකද මේ බන්ධනයේ ඔක්සිජන් වල ඍණතාව වැඩි වෙන නිකතර දෙක. ධන 1යි මෙතන ඍණ 1යි. එහෙනම් මුල් කීය? මෙතන කාබන් ඔක්සිජන් අංගය ඍණ 1යි. හරි? ඔක්සිකරණය කියන්නේ එන ඔක්සිකරණ අංගය වැඩි වෙනවා නේ. මේක දැන් මට පස්සේ වෙන්නේ ඊපස් KMnO දාන්න පස්සේ වෙන්නේ. මේ CH ගන්න එහෙම දිනනවා. කාබන් ඔක්සිකරණ අංගය වැඩි වෙනවා. C double O උපරිම ඔක්සිකරණ අවස්ථාවට ගිහලා කාබන්. මේකට යන්න බෑ. මේක හරි. ତර මෙතන බිඳුවයි. මෙතන අතර ඔක්සිකරණ අංගය බිඳුව මෙතන ධන 1යි මෙතනත් ධන 1යි මෙතනත් ධන 1යි එහෙනම් මේකේ මුල් කීය ධන 3යි හරිද උතර කාබන් ඔක්සිජන් අංකය ධන 3යි එහෙනම් ඍණ 1 ඉඳන් ධන 3ට වැඩි වෙනවා හරි එහෙනම් ඔක තමයි ඔක්සිකරණය
එතකොට H+KMnO4 කියන ප්‍රබල ඔක්සිකාරකය මම ප්‍රාථමික ඇල්කොහොලය කෙලින්ම යනවා කාබොක්සිලික් අම්ලයක් බවට. හරි. ප්‍රාථමික ඇල්කොහොල කාබොක්සිලික් අම්ලයක් බවට යනවා. හරි. ඊට පස්සේ කතා කරමු ද්විතීයික ඇල්කොහොල ගැන. ද්විතීයික ඇල්කොහොල කියන්නේ මේ වගේමයි. ද්විතීයික ඇල්කොහොල වලට දෙපැත්තෙම CH3 ගන්න දෙක සමගල තියෙනවා. එතකොට මේකට දැම්මොත් H+KMnO4 මේකට H+KMnO4 දැම්මොත් දැන් මේකේ කාබන් වල ඔක්සිජන් අංකය කීයද? 0.0යි හරි. ඒ කාබන් වල ඔක්සිජන් අංකය 0. මොකද මෙතනින් ඇති වෙනවා ඍණ එකක් ධන එකක් මෙතනින් ඇති වෙනවා 0 මෙතන ඍණ එකක් ඇති වෙනවා. කාබන් වල ඔක්සිජන් අංකය 0. මේ ඔක්සිජන් එක කරාම දැන් කාබොක්සිලික් අම්ලයක් හැදෙන්න පුළුවන්ද? කන් හිතමු කාබොක්සිලික් අම්ලයක් හැදෙනවා කියලා හිතමුකෝ මේ C කාබොක්සිලික් අම්ලයක් හැදෙන්න නම් මේ වගේ එකක් ඉන්න බෑනේ. ඔය වගේ තියෙන්න බෑ. ඔය වගේ එකක් ඇති වෙන්න බෑනේ. මේ CH3 කාණ්ඩකුත් තියෙනවනේ මෙතන. ඒකයි ඉඳලා යන්නේ නැහැ. එහෙනම් කාබොක්සිලික් අම්ලයක් හැදෙන්නේ නැහැ. හැදෙන්නේ කීටෝන. කැමතිසම කීටෝන තමයි. එතකොට ද්විතීයික ඇල්කොහොල ඔක්සිකරණය කරොත් ඇති වෙන්නේ අනිවාර්යෙන් කීටෝනයක්. හරිද? ඒතර මේක ඇති වෙන්නේ කීටෝන. කීටෝන් මේක කාබොක්සිලික් ඇසිඩ්. කාබොක්සිලික්. හරි. එතකොට අපි ගත්තොත් ඕක වෙලදී ප්‍රාථමික ඇල්කොහොල සහ ද්විතීයික ඇල්කොහොල ගැන කතා කරනවා. දැන් අපි තෘතීයික ඇල්කොහොල කතා කරමු. තෘතීයික ඇල්කොහොල කතා කරමු. තෘතීයික ඇල්කොහොල දැන් මම බලමු ඔක්සිජන් එක කරන්න පුළුවන්. තෘතීයික ඇල්කොහොල කියන්නේ මේ වගේ ගන්නේ. ආර කාණ්ඩ තුනක් තියෙනවා නේද? හරිද? තෘතීයික ඇල්කොහොල ගැන ආර කාණ්ඩ තුනක් තියෙනවා. දැන් මේ වගේ ඔක්සිජන් එක කරන්න බැලුවොත් මේකේ දැන් අපිට තේරෙනවා මේ කවදාවත් මේ කාබන් හින්දා කාබොක්සිලික් අම්ලයට යන්න බෑ. හැබැයි අපලු කීටෝන එකට යන්න පුළුවන්ද කියලා මේක. කීටෝන එකට යන්නත් බෑනේ. මොකද අනිත් අපි මේ ඔක්සිජන් එක නම් කීටෝන එකට ගියා කියනවා. ඔන්න මේ කීටෝන එකට ගියා. හරි ඔන්න තරම් විතර කීටෝනයක් හදනවා. හරි. එතකොට මේ තරම් කාණ්ඩයක් තියෙනවා. මම මතක තියාගන්න ඉස්සෙල්ලා කියන්නේ. එතකොට මෙතන ආර් කාණ්ඩ 3යි. මෙතනත් ආර් කාණ්ඩ 3යි. ඩබල් බොන්ඩ් එකක් හැදුණා. එතකොට මෙතන ඩබල් බොන්ඩ් එක හැදුනොත් 1 2 3 4 5යි. ඉලෙක්ට්‍රෝන අෂ්ටකය මේට වඩා වැඩි වෙනවා කාබන් වල. පහක් හදන්න බෑනේ බන්ධන කාබන්ට. එහෙනම් මතක තියාගන්න තියෙන ස්පෙෂල් පොයින්ට් එක තමයි තෘතීයික ඇල්කොහොල කවදාවත් ඔක්සිකරණය වෙන්නේ නැහැ. හරි. කියන්නේ ඔක්සිකරණය සිදු වෙන්නේ නැහැ. මතක තියාගන්න තියෙන්නේ තෘතීයික ඇල්කොහොල ඔක්සිකරණය වෙන්නේ නැහැ. ප්‍රාථමික ඇල්කොහොල ඔක්සිකරණය වෙලා කාබොක්සිලික් අම්ල වලට එනවා. ද්විතීයික ඇල්කොහොල ඔක්සිකරණය වෙලා කීටෝනට යනවා. තෘතීයික ඇල්කොහොල ඔක්සිකරණය කරන්න තෘතීයික ඇල්කොහොල ඔක්සිකරණය කරන්න බෑ. හරිද? ඒක ඔය ටික තමයි හොඳ ධ්‍යාන තියෙන්නේ. ප්‍රයිමරි ඇල්කොහොල් වල භාගික ඔක්සිකරණය. හරි? භාගික ඔක්සිකරණය. හරි? දැන් අපිට ප්‍රාථමික ඇල්කොහොලකින් කාබොක්සිලික් අම්ලයක් හැදෙනගෙන වෙන්නේ සාමාන්‍ය ඔක්සිකරණය කරාම අපිට මේක කාබොක්සිලික් අම්ලයක් නැතුව වෙන ඵලයක් ගන්න ඕන. හරිද? ඒ කියන්නේ කීටෝනයක් හරි ඇල්ඩිහයිඩයක් කරගන්න ඕන. ඒක ගන්න ඕනේ. ඔච්චර මේ වගේ එකට PCC දැම්මොත් PCC කියන එක දැම්මොත් එතකොට මෙයා සාමාන්‍යයෙන් H+KMnO4 දැම්මොත් මෙයා වෙන්නේ කාබොක්සිලික් අම්ලයට එන්නේ. PCC දැම්මොත් වෙන්නේ
භාගිකව නවතිලා මෙයා යන්නේ ඇල්ඩිහයිඩ්. තේරෙනවද? එයා භාගිකව තමයි ඔක්සිකරණය වෙන්නේ. ද්විතීයික ඇල්කොහොලයකට නම් PCC දාන්න පුළුවන්. ද්විතීයික ඇල්කොහොලට PCC දැම්මත් X+ KML ලොකු දැම්මත් එකම ඵලය තමයි. එතකොට මේක තේරුම් ගන්න ඕන මේ භාගීය ඔක්සිකරණය කියන්නේ. එතකොට මෙයා කාබොක්සිලික් අම්ලයකටම ඔක්සිකරණය වෙන්නේ නැහැ. ඊට අතරමැදි ස්ථානයකට ඔක්සිකරණය වෙන්නේ. හරි? කියන්නේ ඇල්ඩිහයිඩ් එකක් තමයි හැදෙන්නේ. ප්‍රාථමික ඇල්කොහොලයක් භාගීය ඔක්සිකරණය කියන්නේ PCC දැම්මොත් භාගීය ඔක්සිකරණය වෙන ඇල්ඩිහයිඩ් එකක් හැදෙනවා. හරි? එතකොට මෙතන තියෙන්නේ ඇල්ඩිහයිඩ් එක. ඇල්ඩිහයිඩ් එක තමයි හැදෙන්නේ PCC. දැන් මම හරි. දැන් අපි ඇල්කොහොල් ඉවරනකම් ඕක කරලා තියෙන්නේ. අපි බලමු මෙතෙක් දුරට ආපු කොටස් වලින්. ඒ කියන්නේ ඇල්කේන, ඇල්කීන, ඇල්කයින, ඇල්කිල් හේලයිඩ් සහ ඇල්කොහොල් සහ බෙන්සීන් වලින් ඒ ආශ්‍රයෙන් දෙන පරිවර්තන කිහිපයක් කරගන්න පුළුවන්. හරි. අපි බලමු. මුලින්ම මේ පරිවර්තනය ලියා ගන්න. අපරම් කොහොමද කරන්නේ? CH3 CH2OH වලින් කොහොමද බලමු මේ සංයෝගය හදන්න. C2H5 2 ඔබට මේ පරිවර්තනයට අමතරව දීලා දෙනවා කාබනික සංයෝග වශයෙන් කාබනික සංයෝගයක් වශයෙන් ඔබට දීලා දෙනවා බෙන්සීන්. ඒක කොහොමද මේ පරිවර්තනය කරන්නේ? මේ පරිවර්තනය උත්සාහ කරලා බලන්න. ඊට පස්සේ මම සාකච්ඡා කරනවා. ඔබට බලමු කොහොමද මේක කරන්නේ. එතකොට දැන් මේකට සම්බන්ධ වෙලා තියෙන්නේ මේ බෙන්සීන් වලට සම්බන්ධ වෙලා තියෙනවා C2H5 සහ NO2 කැට්. එතකොට මේ දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ කොහොමද? 1 2 3. ඒ කියන්නේ මෙටා සම්බන්ධය තමයි තියෙන්නේ නේද? එහෙනම් මුලින්ම සම්බන්ධ වෙන කාණ්ඩය C2H5 කාණ්ඩය NO2 කාණ්ඩය. එහෙනම් මුලින්ම සම්බන්ධ වෙන්න ඕන කාණ්ඩය NO2 වෙන්නේ මේ. මොකද NO2 තමයි මෙටා කාණ්ඩය. හරි? මෙටා කියන්නේ වික්‍රියකයක්. එහෙනම් NO2 සම්බන්ධ වෙන පස්සේ තමයි C2H5 සම්බන්ධ වෙන්න ඕන. එහෙනම් අපි බලමු මුලින්ම NO2 කාණ්ඩය සම්බන්ධ කරගන්න. හරි? එහෙනම් මම පටන් ගන්න පරිවර්තනය benzene වලින් NO2 සම්බන්ධ කරන්නේ con H2SO4 con HNO. What is the mama? How do you want benzene වලට NO2 එක සම්බන්ධ කරන්නේ? හරි. NO2 එකක් සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ C2H5 කාණ්ඩය සම්බන්ධ කරගන්න. C2H5OH වලින් C2H5 සම්බන්ධ කරගන්න ඕනේ. ඒක C2H5 එක අපි TCl5 දාලා මේ ආකාරයට CH3 CH2 Cl වඩපත් කරගන්න. ඊට පස්සේ
ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ කෙලිම මේ දෙක එකතු කරලා මේ බලයට යන්න පුළුවන්. නේද? ඇල්කිල් හේලයිඩ් එකට නිර්ජන ඇල්මිනියම් ක්ලෝරයිඩ් දානවා. මේ පදේ ගන්න පුළුවන්. වෙනවනේ. හරිම ලේසි පරිවර්තනයක්. කොහොමද තමයි මේ පරිවර්තනය සිදු වෙන්නේ? උතන මේ පරිවර්තනය සඳහා ඔයගොල්ලන්ට ඕනේ බෙන්සීන් වල මූලික දැනුම හොදේ. බෙන්සීන් ඕතපරායන පාරකල දැනුම සහ මේ ඇල්කොහොල් වල දැනුම. ඒ දැනුම් දෙක සම්බාරයෙන් තමයි පරිවර්තනය වෙන්නේ. හරි. අපි තව පරිවර්තනයක් බලමු. ඔව් අපි දෙවෙනි පරිවර්තනය බලමු. දැන් මම කියන්නේ ඕගනික් කියන්නේ අතරම කෙමිස්ට්‍රි ලකුණු ගන්න ලේසිම පැත්ත තමයි ඕගනික් කියන්නේ. මොකද පිළිවෙලට කරගත්තොත් හරිම ලේසියි ඕගනික්. හරිම ලේසි දෙයක් තමයි ඕගනික් කියන්නේ. අපි බලමු දෙවෙනි පරිවර්තනය. මේ පරිවර්තනය අර කලින් පරිවර්තනයේ වගේම තමයි. අපි බලමු CH3 මේ සංයෝගයේ කොහොමද මේ සංයෝගය ලබන්නේ? ගාලේ වෙන්නේ වල. එතකොට ඔයගොල්ලෝ බෙන්සීන් දීලා තියෙනවා. කාම්ලින් සංයෝගයක බෙන්සීන් අමතරව ලබා දීලා තියෙනවා. හරිනේ. ඒක බලන්නේ මේකෙන් මේක ලබා ගන්න කොහොමද කියන්නේ. ඔයගොල්ලෝ මුලින් උත්සාහ කරලා බලන්න. ඊට පස්සේ මම කියලා දෙන්නම්. හරි අපි බලමු. එතකොට මේක ලබා ගන්න විතර මේ ඔයගොල්ලෝ තේරෙන්න ඕනේ මේක ලබා ගන්න අනිවාර්යයෙන්ම මෙන්න මේ ඇල්කිල් ක්ලෝරයිඩ් හැදෙන්න ඕනේ කියලා. CH2Cl ඇල්කිල් ක්ලෝරයිඩ් හරි මේ ඇල්කිල් හේලයිඩ් හැදෙන්න ඕනේ කියලා තේරෙන්න ඕනේ. මොකද මේ ඇල්කිල් හේලයිඩ් AlCl2 දැම්ම ගමන් මේක හැදෙනවා. එහෙනම් මේකෙන් මේක හදා ගන්න try එකක් දෙමු. හරි මේ ඇල්කිල් හේලයිඩ් කියන්නේ එක්ක මේක Cl හරි Br හරි දෙකක්. මේ ඇල්කිල් හේලයිඩ් හදා ගන්න ඕනේ. මම කියන විතර ක්ලෝරයිඩ් එකක් නෙමෙයි. මොකක් හරි ඇල්කිල් හේලයිඩ් එකක් හදා ගන්න ඕනේ. හරි. තේරෙනවනේ? තර බලන්න කොහොමද හදන්නේ? දැන් මෙහිම තියාගෙන එකපාරට අර කරගන්න බෑනේ. එහෙනම් මේක මුලින්ම නිර්ජන අපි මුලින්ම විචලනය කරලා දෙමු. නිර්ජන L2O3 දාලා පත් කරා නම් හරිනේ. මම කරලා දෙන්නේ. රත් කරාම මෙහෙම එකක් නෙවෙයි. හරිනේ. ඇල්කින් එක. දැන් අපිට ඕන ඇල්කිල් හේලයිඩය මේ පැත්තට ගන්නනේ. දැන් HBr දැම්මොත් ඇල්කිල් හේලයිඩ් එන්නේ මෙතනටනේ. ඒ කියන්නේ Br කියන්නේ මෙතනටනේ. Br එක මෙතනට අරන් වැඩක් නැහැ. අපිට මෙතන Br එක. يعني මෙතනට Br එක ගන්න තමයි ඕනේ. එහෙනම් මෙතනට Br එක ගන්න නම් ප්‍රතිමාකෝනිකෝෆ් නියමයට දාන්න ඕනේ. ඒ කියන්නේ නැත්තම් HBr දෙනවා මාකෝනිකෝෆ් නියමය යනවා. H වැඩි පැත්තට H සහ අනිත් එක Br එක සම්බන්ධ වෙන්නේ. ඒ හින්දා මෙතන දාන්න ඕනේ. පෙරොක්සයිඩ් HBr. එහෙනම් H2O2 HBr දාන්න. හරි. H2O2 HBr දාන්නම මේක සම්බන්ධ වෙන්නේ. එහෙනම් මෙතනනේ. CH2 Br එක ප්‍රතිමාකෝනිකෝෆ් නියමයට අනුව සම්බන්ධ වෙනවා. හරි. එහෙනම් දැන් ඔයගොල්ලන්ට මේකට කෙලින්ම ළඟා වෙන්න පුළුවන්. ඒක කොහොමද? බෙන්සීන් දීලා දෙනවා. බෙන්සීන් සහ FeBr3. හරි. හොඳ වෙනවද? කරගන්න. හරිම ලේසි පරිවර්තනයක්. මේ වගේ චුට්ට පොඩි පරිවර්තන වලින් තමයි අන්තිමට ලොකු පරිවර්තන කරන්න ඉගෙන ගන්න ඕනේ. හරි. අන්තිම පොඩි දැන ඉඳන් යන්න ඕනේ. හරි මේක බලන්න එහෙනම් කරු පැටි මම දැන් මම මොන තව පරිවර්තන
මේ පරිවර්තනය ඇවිල්ලා හරි බලමු මේකෙන් මොනවද කොහොමද මේක ලබන්නේ නම් දිශාවේ පරිවර්තනයක් හිතද්දී මේ පැත්තෙන් හිතනකොට මේ පැත්තට හරිද අග ඉඳන් මුලට තමයි හිතන්නේ. ඒ කියන්නේ කොහොමද මේක ආවේ කියලා හිතා ගන්න ඕනේ. හරි? H වැඩි කාබන් වැඩි වෙලාද කාබන් අඩු වෙලාද කියලා හිතා ගන්න. දැන් බලමු. මේක අපිට මේ පැත්තේ නම් හිතුවොත් දැන් මේ Br එක සම්බන්ධ වෙන්නේ. මෙතනට ඇල්ඩිහයිඩ් එකක් නේ ඇවිල්ලා තියෙන්නේ. හරි? ඇල්ඩිහයිඩ් එකක් ඇවිල්ලා නම් එතකොට මෙතනට ඇල්ඩිහයිඩ් කලින් Br ගැන හිතුවොත් මේක වෙලා මෙතන CH2OH එකක් ඉන්න බෑ. ඒ කියන්නේ මේකට කලින් Br හිතුවොත් මේ වගේ නේද? කලින් Br එකෙන් හිතන්න හැමදෙස්සම. මේ කලින් Br මේ වගේ එකක් වුණොත් හරි නේද? CH2OH හරි. මේ වගේ එකකට PCC දැම්මොත් මේකට යනවනේ. හරිනේ. එහෙනම් ඒ Br මුලින්ම හිතාගත්තා. ඊට පස්සේ අපි දැන් බලන්න මෙතන කොහොමද මේ පැත්තට මෙතනට එන්නේ කියලා. CH2OH. අපි බලමු කොහොමද එන්නේ කියලා. එතකොට එන්න අපිට මෙතනින් කෙලින්ම මේක OH එක ගන්න බෑ. හරි. එහෙනම් විජලනයක් කරගෙන ඉන්න ඕනේ මේක. මේක විජලනය කරමු. එන කරාම ඔන්න ඔය වගේ එකක් එනවා වගේ බලන්න. හරි. ඔය පාලෙන් කෙලින්ම මේ පළේට යන්න පුළුවන්ද? කෙලින්ම යන්න බෑනේ නේ. අපි එහෙම එකක් කියලා දෙන්න නෑනේ. දැන් OH එක මෙතන තිබ්බා. මෙතන මේ කාබන් මත OH එක තිබ්බනම් අපිට කෙලින්ම H2 තනුව H2SO4 දාලා දෙන්න ගන්න පුළුවන්. ඒකට මේකේ OH එක සෙටල් දෙන්න මෙතන නේ. එහෙනම් එහෙම ගන්න බෑ. එහෙනම් අපි කරන්නේ. ඒතර මේකට දැන් මේ නෙන්ජර Al2 දාලා ගත්තා. නැත්තම් තනුව සාන්ද්‍ර H2SO4 දාලා 170 රොත්තා. හරි. එතකොට මේකෙන් අපි යනවා ඊට පස්සේ අපිට මෙතනට Br එකක් ගත්තොත් ඒ Br එක OH කරා නම් අතට යනවා නේද කෙලින්ම. එහෙනම් අපි එහෙම කරමු. එතකොට කොහොමද අපි මෙතනට Br එකක් ගන්න? එහෙනම් කොහොමද අපි මෙතනට Br එකක් ගන්න? මේ Br එක OH කරනවා. හරි. ඒ කියන්නේ අපි මෙතනට Br එකක් ගන්න නම් මෙතනට Br එකක් ගන්න නම් ඒ කියන්නේ H වැඩි පැත්ත තමයි Br එක සම්බන්ධ තියෙන්නේ. එහෙනම් ප්‍රතිමාකෝණික ෆෝමියුලා එක උදාහරණ දෙන්නේ. H2O2 HBr නේද? හරි. H2O2 HBr ගමු. පෙරොක්සයිඩ් HBr. හරි. ඊට කොහොමද මෙතන යන්නේ? අනුක KOH දානවා. එතකොට මේ මෙතනින් ඇල්කොහොල් වලට අදාළව තියෙන පරිවර්තනය මේක විතරයි. හරිද? මේක විතරයි. හරි. ඇල්කොහොල් වලට අදාළ දේ මෙතන සමහරවිට මෙතන Br එකකින් තියෙන්නේ. මම සමාන කරලා මෙතන එනවා ඉවත් වීමේ ප්‍රතික්‍රියාවක් නේ. මෙතන එනකොට මධ්‍යසාරීය කියේක. හරි. ඉතින් මම වැරදිමත් සිදුවේ. මෙතන එනකොට මධ්‍යසාරීය KOH. මධ්‍යසාරීය KOH දාගත්තාම තමයි Br එක මෙහෙම ඉවත් වෙලා යන්නේ. ඒතර එතන වැරදුනා කලින්. කරමු සමාවදී. මධ්‍යසාරීය KOH තමයි එතන දාන්නේ. ඒතර මේට අදාළව තියෙන ඇල්කොහොල්ට අදාළව තියෙන මේ පරිවර්තනය මේ කැලේ විතරයි. මේ ටික ඇවිල්ලා මේ කැලේ කියලා ඉඩ. මෙතන ඇල්කීන සහ මෙතන ඇවිල්ලා ආයෙත් ඇල්කීන නේද? ඒතර පිළිවෙලට කියනවා හරි ලේසි එකයි.
මම පරිවර්තන තුනක් සිදු කරා. ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් ඇති. මම ඔයගොල්ලන්ට හෝම්වර්ක් වශයෙන් තව පරිවර්තන තුනක් දෙන්නම්. හරි? ඔයගොල්ලෝ හරි. කරන පරිවර්තන තුන මම හෝම්වර්ක් වශයෙන් දෙන්නේ. පාඩම අවසානයේ මම ආයෙත් මේ පරිවර්තන තුනට එනවා. එතකම ඔයගොල්ලෝ උත්සාහ කරලා මේ තාක් කියනගත්ත ඇල්කොහොල්ට අදාළව අපි ෂෝට් නෝට් එකක් ගහමු. ඇල්කොහොල් වල ෂෝට් නෝට් එකක්. හරි. අපි හිතමු තමයි ඇල්කොහොල්. හරි. අපි සියලුම ප්‍රතික්‍රියා ටික එක තැනකට ගමු. ෂෝට් නෝට් එකක් ගමු. ඒතර විභාගයට කලින් මේ ෂෝට් නෝට් එක බලමු. හරි. එතකොට අපි මුලින්ම ඉගෙන ගත්තේ සෝඩියම් සම ප්‍රතික්‍රියාව නේ. අපි මුලින්ම ඉගෙන ගත්තේ සෝඩියම්. සෝඩියම් මේ මොනවද මේක? මොන අවශ්‍ය ප්‍රතික්‍රියාව? දෙවැනියට ඉගෙන ගත්තා කාබොක්සිලික් අම්ලයක් සමග ප්‍රතික්‍රියාව. ඒ කියන්නේ RCOOH එකක් සමගන්නේ. මේකත් එක්ක කොහොමද වෙන්නේ? RCOO තඩියෙන් ලොක්කාර පොඩි ආයි පොඩි කරා. ඔබසත් ඉගෙන ගත්තා CO බන්ධනයේ ඉදිරියේ සිදුවන ප්‍රතික්‍රියා PCl3 සහ PCl5 සමග. PCl3 දැන් මොකෙන්නේ? අතුරු ඵලයේ විතර වෙනස් වෙනවා. CH3 CH2 Cl ධන H3PO3 හරි. PCl5 දැම්මත් එන්නේ ඒකම තමයි. PCl5 දැම්මත් එන්නේ Cl එක තමයි වෙන්නේ. වෙනසකට තියෙන්නේ මේකම තමයි. මේක ධන අතුරු ඵලය වෙනස් වෙනවා. POCl3 ධන HCl හරි. මේ දෙකටම මේ පොදු එක එන්නේ එන අතුරු ඵල දෙක වෙනස්. මෙතන POCl3 ධන HCl අතන H3PO3. හරි. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා ඉවත් වීම නේද? ඇල්කොහොල් විජරණය නැත්තා. විජරණය අපි දන්නේ සාන්ද්‍ර H2SO4 දාලා එක්ක රත් කරා 170ට නැතිනම් නිර්ජල ඇලුමිනියම් ඔක්සයිඩ් දාලා රත් කරා. හරි. ඉතින් ඒකෙන් ආවේ ඒදී ඇල්කීනයක් තමයි. ඔය ඊට පස්සේ අපි තව ඉගෙන ගත්තා CO බන්ධනයේ මෙදීමේ සිදුවන ප්‍රතික්‍රියාවක් වශයෙන් ඇල්කින් හෙලයිඩ් සමග කියන්නේ හයිඩ්‍රජන් හෙලයිඩ් සමග කියන්නේ HBr සහ HI සමග. HBr HI ඔය දෙක සමග ප්‍රතික්‍රියා කරගත්තා. HBr දැම්මොත් වෙන්නේ CH3 CH2 Br HI දැම්මොත් වෙන්නේ CH3 CH2 I හරි. මේකෙන් එන්නේ මේක මේකෙන් එන්නේ හරි. ඊට පස්සේ ඉගෙන ගත්තා ඔක්සිකරණය නේද? ඔක්සිකරණය ප්‍රාථමික ඇල්කොහොල් නේ. ප්‍රාථමික ඇල්කොහොල් ඔක්සිකරණය අපි ඉගෙන ගත්තා භාගික ඔක්සිකරණය සහ පූර්ණ ඔක්සිකරණය. හරි. මේ දෙකම නෙවෙයි. මුලින්ම අපි කරමු මුලින් පූර්ණ ඔක්සිකරණය සිදු කරමු. හරි. පූර්ණ ඔක්සිකරණය සඳහා අපි H+KMnO4 ආයෝ දාගත්තා. පූර්ණ වේ දාගෙන H+KMnO4 නැත්තම්
H plus Cr2O72 minus H plus Cr O3 වෙන ද්‍රව්‍ය හදා ගන්න පුළුවන්. එහෙනම් මේකේ උනේ කාබොක්සිලික් අම්ලයටම ගියා. ඊට පස්සේ අපි භාගික ඔක්සිකරණය නැත්තම් මම කියන්නේ භාගික ඔක්සිකරණය කරා ඒ කියන්නේ ඇල්ඩිහයිඩ් නවත්තන්න පුළුවන් විදිහට නේද? එතකොට ආවේ CH3 CO HRI නේද? ඔය ආකාරයට තමයි සිදු වුණේ. ඊට පස්සේ ද්විතීයික ඇල්කොහොල ඔක්සිකරණය කරොත් ඒක කීටෝනයක් බවට පත් වෙනවා කියලා මම කිව්වා. තෘතීයික ඇල්කොහොල ඔක්සිකරණය වෙන්නේ නැහැ. ඒතර ඔය ආකාරයට තමයි ඇත්තටම ඔය ආකාරයට තමයි ප්‍රතික්‍රියා ටික තියෙන්නේ. ඕගනික් වල මේකට අදාළව ඇල්කොහොල් වලට අදාළව. හරි.